ගොඩක් රජයේ ආයතන වලින් මේ මැෂින් එක අපෙන් ඉල්ලලා තියෙනවා. කැම්ප් වලින්, හොස්පිටල් වලින්, ඒ වගේම ලොකු හොටෙල් වලින් මේ මැෂින් එක අපෙන් ඉල්ලලා තියෙනවා. ඒකට හේතුව තමයි මේ පෝෂණීය ආහාර වේලක් දෙන්න අනිවාර්යයෙන්ම මැල්ලුම් කියන දේවල් අපිට අත්‍යවශ්‍ය වෙන නිසා වෙන්නේ. ඉතින් ඒක අතෙන් කරන්න ගොඩක් අමාරුයි. ඒකට වෙන මිනිස් ශ්‍රමයක් දරන්න ඕනේ අපිට ඒ ක්‍රියාවලිය කරන්න. ඉතින් කොකෝරිස් ලංකා ආයතනයේ තියෙන අංක 1 මැල්ලුම් කපන මැෂින් එක තමයි මේ. මේක 100% සුදු යකඩ මැෂින් එකක්. දිරන්නේ නෑ, මල අල්ලන්නේ නෑ, සෞඛ්‍ය ආරක්ෂිතව ඔයගොල්ලොන්ට මේකෙන් මැල්ලුම් කපා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් රජයේ ආයතන ගොඩක් අපේ මේ මැෂින් එක මිලදී ගන්නවා මේ වෙන විටත්. ඉතින් මේ වගේ මැෂින් එක කොකෝරිස් ලංකා ආයතනයේ පමණයි තියෙන්නේ. ඔයගොල්ලොන්ට මේ සම්බන්ධව වීඩියෝස් බලන්න පුළුවන්. අපි මේ වීඩියෝ එකේම ඇටැච් කරලා තියෙනවා මේක වැඩ කරන ආකාරය ගැන. මේ වගේ මැෂින් එකක් අවශ්‍යයි නම් 077 360 90 28ට කතා කරන්න. එසේත් නැත්නම් 076 410 31 80ට කතා කරන්න. අපි ඉතින් මැෂින් එක ගැන ගොඩක් දේවල් කතා කරාට කපලා පෙන්නුවේ නෑනේ ඔයගොල්ලන්ට මේක වැඩ කරන විදිය පෙන්වන්න. දැන් මේ මුගුණු වැන්න මිටි දෙක කපලා පෙන්වන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මෙන්න මෙතනින් මැෂින් එක අපි ස්ටාර්ට් කරනවා. හරිම සරලයි. මෙන්න මේ විදියට අරගෙන දාන්න විතරයි තියෙන්නේ. මෙන්න මේ විදිහට ඉතාමත් සරල පියවරකින් මුගුණු වැන්න ටික ලස්සනට කැපිලා තියෙනවා. ඉතින් අතෙන් කැපුවා නම් කොච්චර වෙලාවක් යයිද? ඉතින් කිචන් එකකට හොටෙල් එකක් කරන කෙනෙකුට අනිවාර්යෙන්ම මේ වගේ මැෂින් එකක් වැදගත් වෙනවා. ඉතින් මේ වගේ මැෂින් එකක් ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් කොකෝරිම්ස් ලංකා ආයතනයත් එක්ක දිගටම සම්බන්ධ වෙන්න කියලා කියන ඉල්ලීමත් එක්ක අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.